සුබ දසක් කියල පිළිගන්න වාල මේකතු වෙලායින වෙනද වගේම රේඩියෝ ආටල් කේරුප් චැනල ඇතැක ඉතින් අද විඩියෝ මෝලන් කියල දෙනවා කොහොමද වගේ යුරප් චැනලකට කව පේජ ක්‍රේටව විදිහට ඩිසයින් කරගන්න කියලා ඉතින් මෙතරදිවා බලන ඇති අප්ලෝඩ් කරන විදිහත් අනිවාරෙන් කියලා දෙනවද කියලා අනිවාරෙන් කියලා දෙනවා ඉතින් අප්ලෝඩ් කරන විදිහ කියල දුන්න ඇත්තම් මේ ටිවරෝල්ලෙන් ඇතරම් වැඩක් නැහැ ඉතින් කොමනමුත් මෙඩිසයින් කරන ඇසස් ටික ෆොන්ස් ටික ඉමේජස් ටික මේ හැම දෙයම ඩිස්ක්‍රපෂන් එක ටික ඩවන්ලෝඩ් කරන්න ලින්කයක් දාලා තියෙන වාට පුලන් එලින්කෙන් ගිල්ල ඩවන්ලෝඩ් කරගන්න ඉතින් මුලින් මේක ඩවන්ලෝඩ් කරගන්න ට්‍රයි කරන්න එපා මම කියල දෙන ස්ටප් ටික ෆලෝ කල ඔයාගේම ක්‍රේෂණයක් කරන්න බලාපොරොත්තු වෙන්න ඉතිං අපි අමු අද එපිසෝඩ් එකට මම සෙනෙන් දේශත හරිවා මුලින්ම ම දුන්න ඇසට ෆෝල්ඩ එක ඩවන්ලෝඩ් කරගන්න ඩිස්ක්‍රපෂන් එක Google Drive ලින්කයක් ඇති ලින්කෙන් ගිල දැම්ම ඩවන්ලෝඩ් කරගන්න ඉට පසේ ඒ ෆෝල්ඩ එක ඩවන්ලෝඩ් කරගත්තර පස්සමන්න මේ වගේ ෆෝල්ඩයක් තමයිට හම්බ වෙන්න මේ සනවශයෙන් එබි හතක් වගේ තමයි වෙන්න ටස මේ ෆෝල්ඩ කෝපන් කරගත්තර පස්සවාට බලන් බැන ලේව් කියලාමන් එක ප්‍රෙස් කරනවා එක ප්‍රෙස් කල පස්සේ මෙතන YouTube බැන ලේව් 2019 කියලා බලාගන්න පුළුවන් මේක එක්ස්ට්‍රක්් කරන්න අනිවා වා මේ වින්ඩරා සොෆ්ට එක ඩවන්ලෝඩ් කරන නොනතිගේ වින්ඩර සොෆ්ට එකත් ම මෙතන ඩවන්ලෝඩ් කරන දාලා තියෙනවා ඉටස්සේ වඩපුල මේක ඉන්ස්ටෝ කරගෙන මෙන්න මේක එක්ස්ට්‍රක්් කරගන්න ඉටස මේ එක්ස්ට්‍රක්් කරගත්තර පස්සේ වඩ මෙත බාගල් පලන් සෝෂල් මීඩිය අයිකම්ස් ටික් අයිකම්ස් පැක් එකක් මතක තියෙනවා මෙතන යුරප් තියෙනවා වටසප් තියෙනවා ඉන්ස්ට්‍රගම් යෝගේ හැම පලට්ෆෝර්ම් එකක වගේම ලෝකෝස්ටයක් මෙතන බලාගන්න පුළුවන් ඊට පස්සේ මෙතන PSD ෆයිල් බලාගන්න පුළුවන් බැන ලේවට් YouTube ලේවට් කියලා මෙතන තියෙනවා නම ඊට පස්සේ මේ ෆෝල්ඩරෙන් බැක්ුණට පස්සේ මෙතන ඩීටේල්ස් තියෙනවා මෙතන ඩිසයින් ඩීටේල්ස් තමයි තියෙන්නේ මම පස්සේ කියලා දෙන්නම් ඔයාට ඊට පස්සේ මෙතන මම යූස් කරන ෆොන්ට්ස් ටික තියෙනවා ඉතින් මෙතන ෆයිනල් කියලා ෆෝල්ඩරයක් තියෙනවා ඉතින් මෙතන ඉතින් මම තාම කොපි පේස්ට් කරලා නැහැ මෙතන ෆයිනල් කියන ෆෝල්ඩරකට මොකද මම ඩිසයින් එක තාම කරපු නැති නිසා ටසම මෙතන යස් කරන මේජෝස් ටික තියෙනවා බිජ එක තියෙනවා බැක්ට්‍රවුන්් එක තියෙනවා කායක තියෙනවා ලොගෝ එක තියෙනවා ඊට පස්සේ ඔච්චරයි අපේ ඩිසයින් එකට අවශ්‍ය වෙන්නේ ඉතිං මමුලින්ම මේ බැනලේවට් මේදර ඩබල් ලික් කල්ල 2019 ෆෝ ඕපන් කරගන්න හරි ඉට පසේ ඕපන් කරපු සැනින් ඔයාළඟ මේ ෆෝන්ස් ටික මිසින් කියලා එකක් කෙනවා ඉතින් මගේ නම් මේ ෆෝන්ස් ටිකන්න හැ ඉතින් ඒ නිසා මම කැන්සල් බන්නකට පස් කරනවා ඉතිමාට මෙතන පුළුවන් ඩෝටස් ලෝගන්න වගේ තියෙන ෆ්‍රොන්ට එක මේක කන්නත් කරගන්න මුතන කැන්සල් දෙනවා මොකද මේ ටෙක්ස්ට එක මට අවශ්‍ය නැති නිසා ඉරසන්නේ වයිට ලේ අව් කියල බලාගන්න පුළුවන් මං ඒකට ප්‍රස් කරනවා එක ප්‍රස්කරට පස මෙතන ටෙක්ස්ට් කියල බලාගන්න පුළුවන් අන්න ඒක ගරුප් එකවා ඩිලීට් කරලා දාන්න ටස් මේ සේෆ් ඒරිය එක ඒකත්වා ඩිලිට් කරන්න ඉටවස් ටේබල්ස් කිලික ඒකත්වා ඩිලිට් කරන්න ඉට පස මෙන්න මේ වගේ එකක් ඉතුරු වෙනවා මෙතරුට බලාහන් පලම් වයිට ලේව් කියලා මේක රයිට් ලික් කලා ගරුප් ලේස් දෙන්න හරි ඊට පස්සේ අපි අප ඉමේජස් ටිකට යං ඉමේජස් ටිකම මිදරෝපන් කරන පස්සේ බීජ එක මේ විදර ඩ්‍රෑක් කරගෙන එනවා යස් මේක රීසයිස් කරගන්න ඔල්ටගේ එක ප්‍රස් කරගෙන ඊට පස්සේ මේක රයිට් ක්ලික් කල්ලා ක්‍රියේට් ක්ලිපින් මාස් දෙනවා මෙදර දුන්නට පස්සේ මෙතර බලාගන්ලම් ෆිල්ට බ්ල ගාෂන් බ්ල කියලාම මෙන්න මේ ගාෂන් බ්ල වැලි එක දීලා මේක ඕකේ කරනවා මේක ඕක කරට පස්සේ අපේ කායි මේජක මිදර ඩ්‍රෑක් කරගෙන එනවා අපේ ඉමේජකට සොරි අපේ ප්‍රොජෙක්් එකට ඉට පස්ස මේක රයිට් ලික් කල්ලා මෙතන ෆ්ලිප් හෝර්සන්ටල් දෙන්න ඊට පස්සේ ලේ පැනලගේ මේක රයිට් ලික් කල්ලා ක්‍රියේට් ලිපින් මාස් ලබා දෙන්න ඉට සොම් එක නැවත්තුර ඉසයිස් කරගන්න
ඊට පස්සේ මගේ බීජයකම නාද ඩ්‍රැක් කරනවා මෙන්න මේ කුට්ට මෙන්න මේ වගේ රීසයිස් කරගන්න. ඊට පස්සේ ඒක මූඩ් එක දානවා ස්ක්‍රීන් වලට. ඊට පස්සේ ඒකත් රයිට් ක්ලික් කරලා ක්‍රියේට් ක්ලිපින් මාස්ක් ලබා දෙනවා. ඊට පස්සේ මේක ඔපැසිටි එක අඩු කරනවා මෙන්න මේ විදිහට පොඩ්ඩක් වගේ. රයිට් ඔන්න ඔය ගන්න වගේ තියලා ඔපැසිටි එක ඉදිරියට තියෙනවා. ඊට පස්සේ මෙතන රෙක්ටැන්ගල් මාකි ටූල් එක තියෙනවා. අන්න ඒකෙන් ඔයා මෙන්න මේ විදිහට එකක් අඳ ගන්න ෂේප් එක වගේ. ඊට පස්සේ ඔයාලා පුළුවන් සිලෙක්ට් වල ට්‍රාන්ස්ෆෝම් සිලෙක්ෂන් යන්න. ඊට පස්සේ මෙන්න මේක මම පොඩ්ඩක් ඇලින් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ නැවත මූ ටූල් එකට මාරු වෙලා අපේ උඩින් දාගත්තු බීජ එක මේ විදිහට සිලෙක්ට් කරලා ඊට තියෙන ක්ලිපින් මාස්ක් එහෙම නැත්නම් මාස්ක් ඔප්ෂන් එක මේ විදිහට ප්‍රස් කරන්න. මේ විදිහට ප්‍රස් කරාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් එක පැත්තක් අපේ නැති වෙලා ගියා. ඒ කියන්නේ මෙන්න මේ පැත්ත මේ විදිහට නැති වෙලා ගියා. මට ඕනේ මෙන්න මේ පැත්තට අපේ අර ඕපල් එක වගේ තියෙන එක ඒ පැත්තට දාගෙන අපේ මෙන්න මේ පැත්ත මොනම දෙයක්වත් නැති විදිහට ක්‍රියේට් කරගන්න. ඉතින් මට ඕනේ මෙන්න මේ විදිහට හින්දා මම මේ විදිහට ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ ඉමේජස් දෙක වෙන් වෙලා කියලා හොඳටම පේනවා. ඉතින් අන්න ඒක මම හදාගන්න මම මෙතනට gradient එකක් apply කරනවා. ඉතින් gradient එකක් apply කරන මම මෙතන details වල design details වලට යනවා. design details වලට ගියාට පස්සේ මම බලන්න පුළුවන් color code එක right ඊට පස්සේ color code left තියෙනවා. මට ඕනේ මෙතන color code කියන්නේ right එක color code right එක මේ විදිහට select කරලා copy කරා shortcut එක control C. ඊට පස්සේ මෙතන යට තියෙන adjustment icon එක මේ විදිහට select කරලා මෙතන gradient option එක මේ විදිහට යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න gradient box එක select කරන්න. ඊට පස්සේ නැවතත් gradient box එකක් යට බලා ගන්න පුළුවන්. අන්න ඒක වා select කරන්න. ඒක double click කරාට පස්සේ මෙන්න මෙතන 0000 කියලා කෝඩ් එක බලා ගන්න පුළුවන්. මෙතනට ඔයා අර copy කරගත්තු කෝඩ් එක මේ විදිහට paste කරගන්න පුළුවන්. මෙතන paste option එක දෙනවා. ඊට පස්සේ මේකත් okay කරනවා මේකත් okay කරනවා. ඔන්න වගේ හදා ගන්නවා මෙන්න මේ වගේ. ඊට පස්සේ මේකත් right click කරලා create clipping mask දෙනවා. okay. ඊට පස්සේ අපේ කා එකට ඩැමේජ් එකක් වෙලා වගේ මට පේනවා. ඉතින් ඒක වහගන්න ඔයාලට පුළුවන්. ඩැමේජ් එකක් වෙලා කියන්නේ මෙන්න මේ gradient එක apply වුණ ගමන් අපේ කාර් එකටත් apply වෙලා තියෙනවා. ඉතින් අන්න ඒක වහගන්න තමයි මම දැන් සූදානම් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ gradient එකේ ආපු mask option එක select කරලා brush tool එක ගන්න. brush tool එක අරන් මෙතන foreground color එක black දෙන්න. ඒ වගේම background color එක white දෙන්න. white දීලා ඉවරලා අනුලා මෙන්න මේ විදිහට brush කරගන්න. ඉතින් පොඩි brush එකක් ගන්න ඕන වල ගොඩක් ලේසි. මම මේක පොඩි කරගන්න පොඩ්ඩක්. ඕකේ. ඊට පස්සේ මම මෙතන gradient එක apply කරගන්නවා අපේ අනිත් පැත්තට. ඒකට adjustment icon එක select කරලා gradient වල මේ විදිහට යන්න පුළුවන්. ඊට පස්සේ මේ box එක select කරන්න මෙන්න මේ color box එක double click කරන්න. ඊට පස්සේ නැවත design details වල color code එක left එක copy කරගෙන ඇවිල්ලා අතන්ට paste කරන්න. මෙන්න මේ වගේ ඔන්න වගේ හදාගන්නවා.
ඊට පස්සේ මේකත් right click කරලා create clipping mask දෙනවා හැම එකම clip කරගෙන තමයි තියෙන්නේ ඊට පස්සේ brush tool එක අරන් නැවත මම මේක brush කරගන්නවා ඔන්න වගේ ක්‍රියේට් කරගන්නවා ඊට පස්සේ අප බලමු මොනවද ඇඩ් කරන්න තියෙන්නේ කියලා ඊට පස්සේ ඉමේජස් වල මෙන්න මේ ලෝගෝ එක ගන්නවා මේ ලෝගෝ එක මේ විදිහට ඩ්‍රැග් කරගෙන ආවිල්ලා මගේ මෙන්න මෙතනට ඇඩ් කරගන්නවා මෙන්න මේ වගේ ක්‍රියේට් කරගන්නවා ඊට පස්සේ මෙන්න මේක ලොගෝ කියන දැන් මෙතන හිස් තැනක් මේ ලේකේ සිලෙක්ට් ඩබල් ක්ලික් කරන්න ඩබල් ක්ලික් කරාට පස්සේ outer glow කියලා බලා ගන්න පුළුවන් මම ඒක red color එක දෙනවා බලා ගන්න පුළුවන් ටික වෙනසක් වෙනවා ඊට පස්සේ මෙතන stroke එක මොකක්ද දෙන්නේ නැහැ drop shadow එක දෙනවා පොඩ්ඩක් outer glow එක මම අයින් කරනවා අයින් කළා drop shadow එක දෙනවා 35ක් වගේ ඊට පස්සේ මේක okay කරනවා මේක okay කරාට පස්සේ මෙතන මම ටයිප් කරගන්නවා ටෙක්ස්ට් එක games කියලා ඉතින් ඒක මම ටයිප් කරගන්න ඇමරිකන් මෝලන් දීලා තියෙන ෆොන්ට් එක මෙතන පින්ක් වගේ කලර් එකකින් මේක ටයිප් කරගන්න sorry අපි ඉස්සෙල්ලා බ්ලූ කලර් එක ගමු games කියලා මේක size එක පොඩ්ඩක් resize කරගන්න ඊට පස්සේ මම මූ ටූල් එකට මාරු වෙනවා මෙන්න මේකේ alt key එක press කරගෙන මෙන්න මේ විදිහට පස්සට කොපි එකක් ගන්න ඔය ගත්ත කොපි එක අරලා ඒකට යටින් මේ විදිහට drag කරලා අතාරිනවා ඊට පස්සේ මේක double click කරනවා මේක double click කරලා color එක change කරනවා pink color එකට ඊට පස්සේ මූ ටූල් එකට මාරු වෙනවා මෙන්න මේ විදිහට හදා ගන්නවා ඔන්න යාගේ games game එක නිකන් අර 3D look එකක් ආවා ඊට පස්සේ game playing කියලා ඒ text ඒ front එකේම මේ විදිහට type කරගන්නවා ඊට මේ කලර් එක white කලර් එක දෙනවා මේක පොඩ්ඩක් resize කරගන්නවා ඊට පස්සේ මේ text එක select කරලා මෙන්න මෙතන අපේ පොඩ්ඩක් හදාගන්න මේ විදිහට game playing okay ඊට පස්සේ පොඩ්ඩක් යටට ගෙනාන හොඳයි කියලා හිතනවා ඔන්න වගේ ඊට පස්සේ මම මෙතනින් subscribe us follow us කියලා මේ විදිහට හදා ගන්නවා
ඊට පස්සේ ඒකට ඔයාට පුළුවන් මෙන්න මේ රෙක්ටැන්ගල් මාකට් ටූල් එක ගන්න අරගෙන මෙන්න මේ විදිහට හදාගන්න ෂේප් එකක් හදගන්න ඊට පස්සේ ෂේප් එකේ කලර් එක රෙඩ් කලර් එකක් දෙන්න පුළුවන් මම මේ කලර් එකක් දෙනවා දීලා මෙන්න මෙතන ඔප්ෂන්ස් වල මම මෙන්න මේ විදිහට හදාගන්නවා ගොඩක් වෙන විදිහට ඊට පස්සේ අපේ ඇමරිකන් ෆොන්ට් එකෙන්ම මේ විදිහට ටයිප් කරගන්නවා subscribe us කියලා ඊට කලර් එක දෙනවා white කලර් එක ඊට පස්සේ ඒක රීසයිස් කරගන්න පොඩ්ඩක් විතර එන්ටර් කී එක ප්‍රෙස් කරනවා ඊට පස්සේ මෙන්න මේ ෂේප් එකේ අර ලේයර් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක මේ ෂේප් එක සිලෙක්ට් කරන්න ඊට පස්සේ මෙන්න මේ සිලෙක්ෂන් එකක් එනවා මේ සිලෙක්ෂන් එක ආවට පස්සේ ඔප්ෂන්ස් වල flip horizontal centers බාන්න එකයි flip vertical centers බාන්න එක ප්‍රෙස් කරන්න ඊට පස්සේ ඔයාගේ මේක මැද වෙනවා ඊට පස්සේ rectangle shape tool එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට මම හදාගන්නවා subscribe us කියන එක ඊට පස්සේ මේක copy එකක් ගන්නවා ඊට පස්සේ මේක color එක change කරනවා blue color එකට ඊට පස්සේ subscribe us කියන එකත් අරගෙන මෙතන follow us කියලා මේ විදිහට type කරගන්නවා මේ වගේ මතක තියාගන්න මෙන්න මේකෙන් පිට යන්න දෙන්න එපා එහෙම ඉතින් ඔයාගේ ක්‍රියේෂන් එකකින් කිසිම වැඩක් නැතුව යනවා YouTube එකකින් ගන්නෙ නැහැ ඒ හරිය ඊට පස්සේ මෙන්න මේකට ගියා මෙන්න මේක දුන්නා ඕකේ මට හිතෙනවා අනිත් විදිය හොඳයි කියලා ඊට පස්සේ තව පොඩ්ඩක් වුණා නම් හොඳයි කියලා හිතෙනවා okay ඊට පස්සේ මෙන්න මේ rectangle shape දෙක double click කරලා blending options යනවා ඊට පස්සේ මෙතන drop shadow වල මෙන්න මේ follow us කියන එකේ blue color එක මේ විදිහට දෙන්න ඊට පස්සේ subscribe us කියන එකේ rectangle එක මෙන්න මේ color එක දෙන්න. ඉතින් ඔන්න විදිහට තමයි create කරගත්තේ. ඉතින් තව design වලට කරන්න තියෙනවා නම් ඒ වගේම මෙතනට තව social media buttons set කරලා වාට තව ලස්සන කරලා ගන්න පුළුවන්. ඉතින් වෙලා නැති නිසා තමයි අද මේ විදිහට tutorial එක නවත්වන්නේ. ඉතින් ඔයාම අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න bell notification එක දාගත්තොත් අපි වීඩියෝ එකක් upload කරපු signing ඔයා ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම් මම sign out වෙනවා. මම සින්දේශ් තුවාල හැම දිනෙකටම සුබම සුබ දවසක්.